ෆෙරි එක ඇතුළට ඇවිල්ලා වාහනය පාක් කරලා කැබින් එක හොයාගෙන යන ගමන් ඉන්නේ. කැබින් නම්බර් 2062. මෙන්න මේ විදිහට වොෂ්රූම් එකක් හම්බෙනවා. ක්ලීන් ෂේප්. පොඩි බෙඩ් එකක් තියෙනවා. කැබින් එක අවුලක් නෑ, ෂේප්. එහෙනම් අපි පුළුවන් තරම් ඉක්මනට ඩෙක් එකට යමු. වූල් බෑන්ඩ් එක තමයි ගන්න බැරි වුණේ. ඒ වුණාට වීඩියෝ කරන්න නම් පොඩ්ඩක් ලැජ්ජයිත් වගේ ආ. තව ක්‍රූස් ෂිප් එකක් තියෙනවා. යන්කෝ බලන්න තව ටිකක් උඩට. Hi guys. අපි උඩටම ඇවිල්ලා ඉන්නේ ඩෙක් එකේ. තාම ෆෙරි එකට වාහන ඇතුල් කරගන්න ගමන් තියෙන්නේ. ඕකේ ගයිස්, එහෙනම් අපි වරායෙන් ෆෙරි එක යන්න පටන් ගත්තාම ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. දැන් ඉන්න හැමෝටම thanks. Like කරනවාට, කමෙන්ට් කරනවාට, ෂෙයා කරනවාට, මාව ඇප්‍රෝච් කරනවාට. See you soon guys with next video.